Hello guys, ඉතින් මොකද වෙන්නේ? අද මම ප්ලේ කරන්නේ Robbery Madness 2 කියන ගේම් එක. මේක ඔෆ්ලයින් ගේම් එක. හරිනේ, අපි ග්‍රැනි ප්ලේ කරනවා වගේ ගේම් එක. අපි කොහෙද බං ඉන්නේ? අපි පිළිමයක් වගේ තියලා තින්නේ. මැප් එක තමයි මියුසියම්. අපි මියුසියම් එකෙන් බඩු හොරකම් කරන්න යන්නේ. earn කරන්න තියෙනවා 9000ක්. අපි 9000ක් earn කරන්න යන් එහෙනම්. අප්පට උරු. මූ මාව දැක්කනේ බං. ඒ ආරම්භයේම අසුබයි කියන්නේ ඕකට තමයි. මූ ගහයිද බං? ආ නෑ. ගෑස් පේන්නේ නෑ. තව පොඩ්ඩෙන් කනවා කෑමක් තියා. අහු වෙන්න නම් බෑ ගයිස්. අහු වුණත් එහෙම ඉතින් සදා අනාථයි ඉතින් ඈ. ෆුල් අනාථයි. අම්මා ටොයිලට් පේපර්. අතන මොකක්ද තිබුණේද? මොකද්ද? රතු යතුර. රතු යතුර ගත්තා කියන්නේ ස්ටොප් කරන්න බෑ කියලා. මේක ස්ටොප් කරලා උඩින් අර. පොඩි අකරතැබ්බයක් වුණා ගයිස්. ආයෙත් යමු වීඩියෝ එකට. අපි චෙක් කරමු, මේවා චෙක් කරමු, මේවා චෙක් කරමු. මොකුත් නැද්ද? අයියෝ මුකුත් නෑ. කෝඩ් තියෙනවා, කෝඩ් තියෙනවා. කෝඩ් එක ගත්ත කියන්නේ ඉතින් ආයේ ගේම් එක දින්නා වගේ තමයි. ගයිස් මම මේ ගහන්නේ ඊසි මෝඩ්. මොකද ඉතින් ගේම් එකේ තාම ඊසි මෝඩ්, මියුසියම් එකේ ඊසි මෝඩ් ගහලා ඉවර කරලා නැති නිසා මියුසියම් එක මේ මැප් එක ලොකුයි. අපිට හම්බ වෙන යතුර, රතු යතුර හම්බ වුණා. මේක මේ තියෙන්නේ මේ රතු දොර ඉන්නේ රතු හෙට හරි. දොරේ පාටට තමා යතුර එන්නේ. එහෙනම් ගොඩ. මොකද දිලිසෙනවා. මාත් දන්නේ නෑ බං අයියෝ. මෙතන මොකක් බීම යන්නේ? නිකම් නිකම් ඔක්කොම බං. හරි. මොන මගුලද බං? මෙතන මේක හරි හරි මේකත් ගමු. මෙන්න මෙන්න මෙන්න. අරුණ යන්නේ ඊට ළඟ බස්. ආ හරි. එතන. මාව දැක්කද? නෑ නේ. දැකලා නෑ, දැකලා නෑ, දැකලා නෑ. දැකලා නැත්තම් වාසි. මේවා ටික ගත්තොත් ගොඩනේ. මේවා ටික ගත්තම මට ඉවර කරගත්ත හැකි මං හිතා. ගියානේ, ගියානේ. තව පොඩ්ඩක් මෙහෙම බහින්න. හරි. පලයන්කො යන්කො. මුකුත් නෑ පලයන්. රොබෝ කෙනෙක්ගේ අත වැදුනා පලයන්. ගයිස් මේකේ රොබෝලත් ඉන්නවා. රොබෝ පොලිස් කාරයෙක් ඉන්නවා. උන් තව මලම කරුමේ. මූ කරුමයක් තමයි. බං හැලපයක්. උන්ට අපි හැලපයක් ගමු. ගියා නේද? පලයන් පලයන් යන එක හොඳයි. අපි යන් ගයිස්. අපිට තියෙනවා තව වැඩ කරන්න. මේ හැලපයොත් එක්ක ඉන්න වෙලා නෑ අපිට. යනකොට මේ අරන් යන්නේ අමතක. නැත්තම් පස්සේ ගන්න ගියාම එපා වෙනවා. වැඩි මෙන් චේන්සෝ එකක් පා වෙනවා. කෝඩ් ටික අරන් ගිහින් දැන් අපි දාන්නේ මං බිම්ම. බිම්ම වෙන්නේ නැති ඉතින් මං කියන්නේ බිම්මලත් කියලා. අපිට ගායිස් කෝඩ් එක මෙන්න හාවඩ දාන්න පුළුවන්. හාවඩ දාන්න දන්නෙත් නෑ. මං ගොරවලා අම්මට මේ මොකද්ද? ඒ සීක්‍රට් ඩිස්කවර්ඩ්. අඩේ මොනාද මේ? අඩෝ වාසි පාරෝයි. අඩේ වාසි වාසි වාසි. වාසි පාර වාසි පාර. මේක ගොඩ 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 ගොඩ. අඩේ වාසි ඈ.. සීක්‍රට් එක මං හොයාගත්තා. සද්දේ වහලා එන්න. මං සීක්‍රට් එක හොයාගත්තා. මොකෙද්ද වන්ද එනවනේ. එනවනේ. ආට මට අදාළද? මට අදාළද? මට අදාළද? මට මොකද? ආට මට මොකද? අම්මට හරි ගායිස්, අපි ගාන හරි. දැන් තියෙන්නේ එක්සිට් එකට. මේ හරි. ආන් ඒ හරි. මෙන්න මෙතනට ගෙන්නුවා. ඒ යන්න තියෙන්නේ මෙතන නේද බං? ඔව්. මේ කොහෙද ආන්න අතනින් තමයි යන්න තියෙන්නේ ගායිස්. ඒ හරි හරි. ඉතින් අපි සාර්ථකව හොඳට ඉවර කරා ගේම් එක. ඇත්තටම කිව්වොත් මට මතක් කරන දෙයක් තියෙනවා. මට කියන්න බැරි වුණ දෙයක් තියෙනවා. මම මේ චැනල් එකට දාන පළවෙනි වීඩියෝ එක. ඉතින් ඔයාලා මගේ චැනල් එකට අලුත් කොහොමද? ඉතින් ඇත්තටම කියන්න තියෙන්නේ මගේ චැනල් එක සබ්ස්ක්‍රයිබ් කරලා බෙල් අයිකන් එක ක්ලික් කරලා තියාගන්න මගේ අලුත් වීඩියෝ බලන්න. මගේ වීඩියෝ හොඳ නම් ලයික් එකක් දාන්න. හොඳ ලයික් එකක් දාගෙන යන්න. සබ්ස්ක්‍රයිබ් කරන්න අමතක වෙන්න එපා. ඉතින් බයි බයි, තව වීඩියෝ එකකින් හම්බෙමු..